සමහර හැඟීම් මිනිසාට සතුන්ට කියලා වෙනසක් නෑ. බලන්න මේ වීඩියෝ එක දිහා. ඒ පුංචි සුරතලා හිතන්නේ එයත් එතන රැඳී සිටියොත් එයාටත් අයිස්ක්‍රීම් එකක් කන්න ලැබෙයි කියලා. විශේෂම දේ තමයි එයාගේ ඒ අහිංසක සිතුවිල්ල තේරුම් ගත්තු ඒ කාරුණික පුද්ගලයා එයාටත් අයිස්ක්‍රීම් එකක් කන්න දෙනවා. බලන්න එතන එයාගේ තියෙන සතුට. ඔයාටත් මග තොටේදී මේ වගේ අහිංසක සුරතලුන් දකින්න ලැබුණොත් ඔයාට පුළුවන් ආකාරයකින් ඔවුන්ට කාරුණික වෙන්න උත්සාහ කරන්න. වදනින් නොපවසන ඔවුන්ගේ අහිංසක හැඟීම් තේරුම් ගන්න තරම් කාරුණික වන්න උත්සාහ කරන්න. ඔයාට පුළුවන්. ඔබට සුබ දවසක්.